ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ අදත් අපි ඔරිගමි නිර්මාණයක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. හැබැයි ටිකක් වෙනස් නිර්මාණයක්. ඇත්තටම කිව්වොත් මේක නිර්මාණයක් කියලා කියන්නත් බෑ. ඔරිගමි ටෝයි එකක් පොඩි සෙල්ලම් බඩුවක් තමයි හදන්න ලෑස්ති වෙන්නේ. ඔරිගමි ටෝයිස් තියනවද? ඔව් ඔරිගමි ටෝයිස් තියෙනවා ගොඩක්. ඒ කියන්නේ මේ ජපානයේ මේ ඔරිගමි කලාවේ හැඩතල හදන එක විතරක් නෙමේ පොඩි ළමයි මේ වගේ දේවල් හදලා සෙල්ලම් කරලා විනෝද වෙන එක මේ ඔරිගමි කලාවේ විශේෂත්වයක්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා අපේ දුවලා පුතාලා DPKIDS අපේ YouTube channel එකත් එක්ක එකතු වුණොත් මේ වගේ ඔරිගමි ටෝයිස් ගොඩක් තියෙනවා. ඒවා එක හදලා ඒ වගේ සෙල්ලම් කරන හැටි කොහොමද කියලා දෙන්න කියලා. ඉතින් අපි බලමු මේ මොකක්ද කියලා. මේ බලන්න. මේක මොකක්ද? මලක්ද? මේක කොහොමද සෙල්ලම් බඩුවක් වෙන්නේ? ඔව් මේක සෙල්ලම් බඩුවක්. හැබැයි මේකෙන් සෙල්ලම් කරන්නේ කොහොමද කියලා දෙන්නේ මං අන්තිමට. දැන් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මේක ඇත්තටම මේක හදන්න අපට කොටස් 3ක් ඕනේ වෙනවා. ඒ කියන්නේ මේ උඩෙන්ම තියෙන කොටස තරුවක් වගේ. මේ ඊළඟ කොටස. ඒකත් මලක් වගේ. මේ ඊළඟ කොටස. ඒකත් මලක් වගේ. දුවලා පුතාලා කැමති නම් මේවා වෙනම හදලා වෙන සැරසිලි කැමති විදිහකට කරගන්නත් පුළුවන්. මේකට ඕනේ වෙන්නේ මේ වගේ කොළ 3ක් ඕනේ වෙනවා. මේ කොටස් 3ක් වෙනම හදන්නේ. එතකොට ඇත්තටම මේක අමාරු නැහැ. මේ කොටස් දෙකම හරිම ලේසි. මේකට ඊට වැඩිය පොඩි පියවර කීපයක් වැඩි වෙනවා විතරයි. ඉතින් මම මතක් කරනවා හදිස්සියවත් එක සැරෙන් මේක හදාගන්න බැරි වුණොත් අපිව කීප සැරයක් බලලා අනිවාර්යෙන් මේක හදාගන්න. මේක හරිම විනෝදජනක සෙල්ලම් බඩුවක් අද අපි හදන්නේ. ඉතින් කොළ 3ක් ඕනේ වෙනවා. මේක එකම පාටින් හැදුවොත් සමහර විට අපි මේකේ සෙල්ලම් කරනකොට තියෙන කලර්ෆුල් ගතිය, ඒ කියන්නේ වර්ණවත් ගතිය අඩු වෙන්න පුළුවන්. ඒකින්ද මේකට ඇත්තටම ලස්සනයි එකකට එකක් වෙනස් පාටවල් තෝර ගන්නවා නම් පළවෙනි කොලේට අපිට දෙපැත්තම ඕනේ පාටක් වෙන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. ඊට වැඩිය වෙනස්ම පාටක් ගන්න දෙවෙනි එකට. තුන්වෙනි එකට මේ බලන්න මේ කොලේ පාටවල් දෙකක් පේනවා. පාටවල් දෙකක් පේනවා. ඒකින්ද අපිට මේ තුන්වෙනි කොටස හදාගන්න පාටවල් දෙකක් ඕනේ. ඇත්තටම කියනවා නම් ජපානයේදී නම් සාම්ප්‍රදායික විදිහට මේක හදනවා නම් එයාලා පාට දෙකක කොළ දෙකක් මේ දෙපැත්තෙන් අපි හිතමු එහෙම කියලා. මෙන්න මෙහෙම කොළ දෙකක් එකට තියලයි හදන්නේ. මං අද තෝරගත්තා ඒක අලුතෙන් ඉගෙන ගන්න අයට ටිකක් අමාරු හින්දා පාට දෙකක් තියෙන කොළයක්. දුවලා පුතාලටත් පුළුවන් රැපින් පේපර් එකක් වගේ පාට දෙකක් තියෙන දෙපැත්තේ ලස්සන වර්ණවත් කොළයක් මේකට යොදා ගන්න. හරි. මේක අපි එහෙම දෙකට නමමු. ඊට පස්සේ අනිත් පැත්ත හරවලා තව සැරයක් දෙකට නමන්න. ඊට පස්සේ මේ කෙළවරවල් ටික මේ මැදට නමන්න ඕනේ. මේ නැමුම් ක්‍රමයට ජපාන් භාෂාවෙන් නම් zabuton ori කියලා කියනවා. මේ ලියුම් කවරයක් වගේ නමන හැඩයට තමයි අපි zabuton ori කියලා කියන්නේ. හරි. නැමුවා. දැන් අපි මේක එක සැරයක් ඔන්න zabuton ori කියන්නේ ලියුම් කවරයක් හැටියට නමා ගත්තා. ඒ නැමුම් ක්‍රමයම තව සැරයක් නමා ගන්න ඕනේ. ඒ කියන්නේ මැදට මේ කෙළවරවල් 4 මැදට නමා ගන්න ඕනේ. එතකොට මේ එකකට එකක් විරුද්ධ දිශාවට නමලා හිටියොත් අපිට මේක ඇද වෙන්නේ නැතුව ලස්සන්ට ලියුම් කවරේ හැඩේ ගන්න පුළුවන්. දැන් අපි එක සැරයක් නැමුවා, දෙසරයක් නැමුවා, අපි තව සැරයක් නමනවා.
එකම පැත්තට අපි 3 සැරයක් නමනවා. එකම පැත්තට 3 සැරයක් නමනවා. එහෙම නමලා අපි මෙන්න මේ දාරවල් දෙකක් තියෙන්නේ ඒ දාරෙන් මෙහෙම අනිත් පැත්තට නමනවා. මේකත් අනිත් පැත්තට මෙහෙම නමනවා. ඊට පස්සේ මේකේ කිසිම නැමුම් පාරක් නැති පැත්ත බලලා ඒක මෙහෙම දෙකට නමනවා ඍජු කෝණාශ්‍ර හැඩයක් එන විදිහට. අනිත් පැත්තත් මෙන්න මෙහෙම දෙකට නමනවා මෙන්න විදිහට මේ විදිහට. ඊට පස්සේ අර මේ මෙතන කෙළවරට තියෙන මේ දාරෙන් මෙහෙම තදට අල්ලගෙන අපි මෙන්න මෙහෙම එකතු කරද්දී මෙන්න මේක මේ විදිහට තරුවක් වගේ හැදෙනවා. මෙහෙම තරුවක් වගේ හැදෙනවා. මෙන්න මේ විදිහට. හරි. අපි ඒක තියමු. දෙවැනි කොටස, ඒ කියන්නේ මේ කොටස දැන් හදමු. ඒකත් හරිම ලේසියි. මෙහෙම දෙකට නැමුවා. ආයෙත් දෙකට නැමුවා. දබුතොන් ඔරි ලියුම් කවර හැඩයක් එන විදිහට නැමුවා. දැන් අපි කලින් මේක නමනකොට අපි එකම පැත්තට නැමුවේ. මේක වෙනස්. මේක පැත්ත මාරු කර කර මේක අනිත් පැත්තට නමන්න ඕනේ. මේ පැත්තට නැමුවා. ආපහු අනිත් පැත්ත හැරෙව්වා. 3 සැරයක් අර වගේමයි 3 සැරයක් නමන්න ඕනේ. තුන් සැරයක් නැමුවා අපි. ඊට පස්සේ අනිත් පැත්ත හැරෙව්වම මේ මල් පෙති 4ක් වගේ තියෙනවා. මෙතන කොටස් 4ක්. ඒක අපි මෙන්න මෙහෙම නමනවා. මෙහෙම පැත්තට නමනවා. දැන් බලන්න මේකේ හැඩය ඔන්න හදාගෙන ඉවරයි. දැන් ඊළඟට අපි හදන්නේ මෙන්න මේ කොටස. මේකෙදිත් අපි මෙහෙම දෙකට නමනවා. මේ මැදට මේ දෙපැත්තම නමනවා. දිග ඇරලා ඒ පැත්තටම අනිත් කෙළවර දෙක නමා ගන්න. දැන් මේක මේ කෙළවරටත් මෙහෙම නමා ගන්න. පැත්තටත් නමා ගන්න. ඊට පස්සේ දැන් අපේ නැමුම් පාරවල් ටික අපි ඔක්කොම මේ පැත්තටනේ නැමුවේ. මේ පැත්ත අනිත් පැත්ත නමාගෙන මෙන්න මේ කෙළවරවල් 4 මැද රේඛාවට නමනවා. දැන් මේක දිග ඇරලා දැන් මෙහෙන් බලපුවා මේ මැද සමචතුරස්‍රයක් තියෙනවා. ඒ වටේ නැමුම් පාරවල් ටික තියෙනවානේ. ඒ වටේ නැමුම් පාරවල් දෙක පැත්ත වෙනස් කරන්නේ නැතුව ඒ තියෙන පැත්තටම ඒක අපි පොඩ්ඩක් තද කරගන්නවා. මතක තියාගන්න පැත්ත මාරු කරන්නේ නැහැ. මේ නැමුම් පාර තියෙන පැත්තටම අපි නැමුම් පාර පොඩ්ඩක් මෙහෙම තද කරගන්න එක විතරයි කරන්නේ.
ඊට පස්සේ බලන්න මෙන්න මෙහෙම තියෙනවා. මෙන්න මෙහෙම තියෙනකොට අපිට මේ පැත්තේ මෙතන මැද එනවා. මේ කොටසේ මැද, මේ කොටසේ මැද, මේ කොටසේ මැද. ඒ මැද කොටස් ටික මෙන්න මෙතනට ගන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙමයි. මෙතන මෙහෙම නමනවා. මෙතනත් මෙහෙම නමනවා. මෙතන මෙහෙම නමනවා. මෙතන මෙහෙම නමනවා. ඒ නමන ගමන් මේක මෙතනට අපි පොඩ්ඩක් හද කරපුවම පොඩි සමචතුරස්‍රයක් හැදෙනවා. මේ බලන්න. දැක්කද ලොකු සමචතුරස්‍රයෙන් අපි පොඩි සමචතුරස්‍ර 4ක් එන විදිහට මේක නමා ගත්තා. මේ විදිහට අපි ගොඩාක් මල් හදනකොට මූලික පියවර විදිහටත් මේක යොදා ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙහෙමයි. ඊළඟට අපි මෙතන දැන් කුඩා සමචතුරස්‍ර 4ක් තියෙනවානේ. එයින් එකක් තෝර ගන්නවා. එකක් තෝරගෙන මෙන්න මේ කොටස තෝරගත්තා මම. එතකොට අපි මෙන්න මේ කොටස මැද රේඛාවට නමන්න ඕන. මෙතනත් මේ කොටසත් මැද රේඛාවට මෙහෙම නමා ගන්නවා. ඊපස්සේ උඩ මෙතන තියෙන පොඩි ත්‍රිකෝණේ මේ පැත්තට මෙහෙම නමා ගන්නවා. ඊට පස්සේ අපි මේක මෙහෙම හිමිහිට දිග අරිනකොට මේ පැත්තේ කෙළවර දෙක මෙහෙම එකතු වෙලා මෙන්න මේ වගේ හැඩයක් හැදෙනවා. අපි ඊළඟ කොටසත් ඒ විදිහටම නමමු. මෙහෙම දිග ඇරලා මෙන්න මෙතනින් අත තියාගෙන මේ පැත්තෙන් මෙහෙම කරන්න. ඒ කරන ගම මේ දෙපැත්තෙන් මේ දාර දෙකෙන් තද කරන්න. එතකොට ඉබේම මේ කොටස් දෙක නැමෙනවා. හරි. දැන් ඊළඟ කොටස. නැමුවා. මෙහෙම නැමුවා. කොට අපි මේක දිග අරින්නේ මෙතනින් අත තියාගෙන ඒ ධාරේ ළඟින් නමන ගමන් මෙතන මේ කොටස් දෙක එකතු කරනවා. එතකොට ඉබේම මේ විදිහ හැඩයක් එනවා. මේ කොටස් දෙක එකතු කරනවා. මෙතනින් නමනවා. මෙතනින් ඇඟිල්ල තියාගෙන මේක මෙතන ධාරෙන් තමයි නමන්නේ. හරි. එන්න අපි මේ කොටසේ අමාරුම ටික නමාගෙන ඉවරයි. ඊළඟට මෙන්න මේකේ මෙන්න මෙහෙම තමයි මේ තියෙන්නේ. දැන් මෙන්න මේ කොටස් දෙක මෙන්න මෙහෙම ඇතුළට නමා ගන්න ඕනේ. ඒ කියන්නේ මේ තරුවක් වගේ එළියට ආපු කොටස් දෙක එහෙම නමා ගන්න කලින් මෙන්න මෙතන මේ කොටස මේ තරුවේ මේ මෙතන තියෙන කොටස මෙන්න මෙහෙම එළියට එන විදිහට නමා ගන්නවා. කියන්නේ මෙතන මැද කොටස මෙහාට එන විදිහට. ඒක නමන්නේ මෙන්න මෙතන අයිනෙන්මයි. ඔන්න නැමුවා. දැන් මේ කොටස ඇතුළට මෙහෙම නමා ගන්නවා. හරි. දැන් අපි බලමු මේ කොටස් තුන එකතු කරන්නේ කොහොමද කියලා. දැන් මේක අපි මෙහෙම ලං කරාම මෙතන මේ පෙත්තක් වගේ උඩට එකතු වෙන තැන ඇතුලේ පොඩි ඝනකම ත්‍රිකෝණයක් තියෙනවා. ඒ ත්‍රිකෝණේ මේ ත්‍රිකෝණේ ළඟ තියෙන මේ පොකට් එකට දානවා. ඒකෙම අනිත් පැත්ත මේ පෙත්ත ටිකක් උස්සලා තමයි මේක දාන්නේ. පෙත්ත උඩින් තියෙන්න ඕනේ ඇතුළට යන්න නැති වෙන්න. ඊට පස්සේ බය වෙන්න එපා මේක පොඩ්ඩක් නමලා මෙහෙට මෙහෙම දාන්න. ඉරෙන්නේ නැහැ පරිස්සමෙන් මෙන්න මෙහෙම පොඩ්ඩක් නමලා මේ පොකට් එක ඇතුළට දාන්න. පෙති ටික උඩින් තියෙන්න ඕනේ. මෙහෙම. ඊට පස්සේ අනිත් එකේ මේ තරුවේ
කොටස් තියෙන ටික මෙහෙම එකත් මෙහෙම දානවා. මම ආයෙත් කියලා දෙන්නම් මේ අපි හදපු එක කොහොමද එකතු කරන්න කියලා. මේකේ මෙන්න මෙතන පොකට් එකක් තියෙනවා. මෙතනක් තියෙනවා, මෙතනක් තියෙනවා, මෙතනක් තියෙනවා. එතකොට මේකේ මේ පෙත්ත වගේ උඩට තියෙනවා. ඇතුලේ මෙහෙම කෙලවරක් තියෙනවා. මේ කෙලවර තමයි මේ එක පොකට් එකකට දාන්නේ. ඊට පස්සේ ඒකේ අනිත් පැත්ත මෙන්න මේ කෙලවරට දානවා. අනිත් පොකට් එකට මේක දානවා. අනිත් පොකට් එකට මේක දානවා. හරි. දැන් මේකේ මේ කෙලවරවල් ටික මෙතන තියෙන පොකට් එකට දානවා. මේම දෙකක් දාගෙන හිටියම ලේසි. ඊට පස්සේ මේක පොඩ්ඩක් මෙහෙම ඇදලා දාන්න. මෙහෙම පොඩ්ඩක් මෙහාට කරලා මෙහෙම දාන්න. දැන් අපි බලමු මේකෙන් සෙල්ලම් කරන්නේ කොහොමද කියලා. ලස්සන මලක් වගේ නේද පේන්නේ. ඒ වුණාට මේ බලන්න. මේක බඹරයක්. ඒ කියන්නේ টොප් එකක්. සාම්ප්‍රදායික ඔරිගමි කලාවේ එන හරිම ලස්සන නිර්මාණයක්. මේක අපිට මෙහෙම කරකවල සෙල්ලම් කරන්න පුළුවන්. ඒ කියන්නේ කීප දෙනෙක්, යාළුවෝ කීප දෙනෙක් එකතු වෙලා මේ වගේ හදාගෙන එකම වෙලාවට 1යි 2යි 3යි කියලා එකම වෙලාවට ඔක්කොමලා මේක කරකවන්න පටන් ගන්නවා. ඊට පස්සේ බලනවා වැඩිම වෙලාවක් නවතින්න නැතුව කරකින්නේ කාගේ බඹරේද කියලා. එතකොට එයා තමයි මේ තරගෙන් දිනන්නේ. මේ බලන්න කොච්චර ලස්සනට මේවා කරකිනවද කියලා. මේක අපි වර්ණවත් ඒවා ගන්න කියලා කියන්නේ මෙහෙම කරකිනකොට පාට ලස්සන රටා හැදෙනවා. මෙන්න මෙහෙම මේ විවිධ වර්ණ යොදාගත්තම. ඉතින් පුතාලගේ සෙල්ලම් කරන්න කවුරුවත් ගෙදර නැත්තම් මෙහෙම අත් දෙකෙන් කරකවලා බලන්න කොයි එකද වැඩි වෙලාවක් කරකින්නේ කියලා. ඔන්න මගේ වම් අත දිනුවා. ඉතින් මේකේ තියෙන විශේෂත්වය මේක නිකම්ම සෙල්ලම් බඩුවක් නෙමෙයි. මේක ඇත්තටම කුඩා දරුවෝ මේ වගේ එකක්. ඒ කියන්නේ කුඩා දරුවෝ කියන අවුරුදු 3, 4, 5 වගේ දරුවෙකුට මෙන්න මේ වගේ එකක් මෙහෙම කරකවන්න පුළුවන් වුණොත් එයාගේ මේ මොලේ සෛල උත්තේජනය වෙලා එයා ගොඩක් බුද්ධිමත් දරුවෙක් වෙනවා කියලා කියනවා. ඒකට හොඳ අභ්‍යාසයක් කියලා තියෙනවා. මේක මෙහෙම කරකවන්න පුරුදු වෙන එක. ඒ විතරක් නෙමෙයි මේකේ හැදෙන රටත් එයාලගේ මනස නිර්මාණාත්මක හැකියාවල් වැඩි වෙන්න ගොඩක් උදව් කරනවා කියලා කියනවා. ඒ විතරක් නෙමෙයි අපි හිතමු එක දිගට වැඩ කරන කෙනෙකුට පොඩි රෙස්ට් එකක් ඕනේ කියලා. මහන්සි එතකොටත් පුළුවන් මේ වගේ එකක් තියාගෙන පොඩ්ඩක් මෙහෙම කරකවන්න. ඒකෙන් මානසිකව ලොකු සහනයක් ලැබෙනවා කියලා පොත්පත්වල සඳහන් වෙලා තියෙනවා. ඉතින් දුවලා පුතාලා මේක හදලා බලන්න. චූටි නංගිලාට හදාගන්න බැයි නම් අක්කලා අයියලා උදව් කරන්න. ලස්සනට මේක හදලා දෙන්න, සෙල්ලම් කරන්න. ඒ වගේම අම්මටයි තාත්තටයි හදලා දෙන්න. උදේ ඉඳන් හවස වෙනකම් මහන්සි වෙලා වැඩ කරද්දි මහන්සි පොඩ්ඩක් විවේකයක් ගන්න මේ වගේ එකක් කරකවල බලන්න කියලා කියන්න. ඉතින් මේකේ පියවරවල් ගොඩක් තිබුණ හින්දා මගෑරෙන්න පුළුවන්. ඒ වෙලාවට අනිවාර්යෙන් පොඩ්ඩක් නවත්තලා පෝස් කරලා තව සැරයක් බලලා නැත්නම් කීප සැරයක් බලලා අනිවාර්යෙන් හදන්න. ගොඩාක් වටින නිර්මාණයක්. මේක දුවලා පුතාලා හදාගත්තොත් ලොකු ජයග්‍රහණයක් කියලා හිතනවා. ඉතින් අපේ දුවලා පුතාලා යාළුවෝ දුවලා පුතාලගේ යාළුවෝ තාම අපිත් එක්ක එකතු වෙන්නේ නැති යාළුවෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ටත් කියන්න DPKIDS YouTube channel එක subscribe කරලා හැමදාම අපේ නිර්මාණات එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් ගිහිල්ලා එන්නම් ආයිබෝවන්.